මිස්ටර් පාලිත ඔන්ලයින් බඩු ඕඩර් කරන්න හරිම කැමති. ඉතින් අද එයා දකිනවා ඔෆර් එකක්. ෂා අලුත් iPhone එකක් භාගයක් මිල අඩුවෙන්. බලමු මැසේජ් එකක් දාලා. ෆෝන් එකක් රිසර්ව් කරන්න ඇයි මගෙන් මෙච්චර දේවල් ඉල්ලන්නේ? ස්කෑමර්ස්ලාට සූක්ෂමව ඔබේ තොරතුරු ලබා ගන්න ඉතා හොඳට රඟපාන්න පුළුවන්. ඇයි මෙයාලා මගෙන් කාඩ් ඩීටේල්ස් OTP ඉල්ලන්නේ? බැංකුවෙන් නිතරම කියන දෙයක් මේ දේවල් ෂෙයා කරන්න එපා කියන එක. ගෙවන්න වෙබ්සයිට් එකක් දුන්නෙත් නෑ. මිස්ටර් පාලිත දැන් මෙයාලව ටිකක් ටෙස්ට් කරලා බලන්න හිතුවා. ඔන්ලයින් ව්‍යාපාරයකින් කවදාවත් ඔබෙන් OTP ඉල්ලන්නේ නෑ. එහෙම කරනවා කියන්නේ මුදල් වංචාවක් සඳහා තමයි. <laughs> මම අහුවෙයි ඕවට. ඔබෙන් කවුරු හරි කාඩ් තොරතුරු සහ OTP අංක ඉල්ලුවොත් කවදාවත් ඒව ෂෙයා කරන්න එපා. නිල වෙබ් අඩවි වලින් ගනුදෙනු කරන්න..